ශනිද උදේ 7 සිට සිකුරාදා රාත්‍රී 7 දක්වා මොනවද ඔබට මතක් කරලා දෙන්නේ? මගේ. කවුරුත් ඒකට බාධා කරන්නේ? මගේ රස්සාව, මගේ ඔෆිස් එක. එන්න හවසට මගේ ඔෆිස් එකට. කවුරුත් කියනවද? කාගේ ඔෆිස් එකද? මගේ ඔෆිස් එකටයි මොකෝ? Come to my office. එහෙම නේද කියන්නේ? Then bring my laptop. Call my phone. මගේ ෆෝන් එකට කෝල් කරන්න, මගේ ලැප්ටොප් එකට ගේන්න, මගේ ඔෆිස් එකට එන්න. අපි හම්බෙමු. මගේ ගෙදරට එන්න අපි කෑම කමු. මගේ අපේ නෝනා ඉන්නවා. මගේ නෝනා ඉන්නවා කෑම හදනවා. මං කැමතිම කෑම හදනවා. ඔයා කැමති කෑමක් තියෙනවා නම් කියන්න හදලා තියන්න. ඒක මම කියන්නේ ඔබට කිසි උදව්වක් ලැබෙන්නේ නැහැ නේ එළියේ. ඔබේ නිවනට. කිසිම සපෝට් එකක් නැහැ පෙන්නතේ. ඔබ කියනවා නම් මට වැරදිලා කියලා ඔබ මට කියන්න මං එන්නම් ඔබත් එක්ක යන්න. හැබැයි ඔබ පොරොන්දු වෙච්ච විදිහට ඔබ ජීවත් වෙන ලෝකේ මිනිස්සු ඔබට උදව් කරනවා කියලා මං චෙක් කරලා බලනවා. අපි ඇත්ත කතා කරමුකෝ. කවුරුත් ඔබට උදව් කරන්නේ නැහැ නිවන් දකින්න. ඔය කවුරුත් කියන ඔබ නිවන් දකින්නකට විරුද්ධ නැහැ. එන ඔබ දෙන්නේ නැහැ නිවන් දකින්න. එහෙම කවුරුත් නැහැ බෙන්ගතුනේ. නමුත් මේ මිනිස්සු කතා කරන භාෂාව, ඒ කතා කරන වහර, ඒ කතා කරන යෙදුම්, ඔබේ හිතට දෙන හැඟීම්, ඔය හැම එකක්ම පින්දුන ඔබේ නිවනට පරස් වෙනවා. ඔබේ නිවනට වහා. ඔබේ නිවන හරස් කරනවා. ඒකයි මං කිව්ව ඔබ ජීවිතේ ඔබේ ගෙදර වට කරගෙන තියෙනවා පින්දුනේ. ඔබ පර්සනල් අයිටම්ස් කියලා අඳුනගත්ත දේවල් වලින්. ඔබේ ටීවී එක දකිද්දි ටීවී එක වැඩ කරා නැතා පින්දුන ඔබ ඔබේ ටීවී එක බව දැනගන්නකොට සියුම් ආශාවක් එනවා. ඒක ඔබේ ටීවී එක. අන්න ඒක අපි කියන්නේ ඔබ පන්සලට ආවත් ඔබේ ආසනය කියලා එකක් හිතින් වෙන් කරගන්න එපා කියලා. ලැබෙන ආසනේ වාඩි වෙන්න. ඒක වෙනම කතාවක්. ඔබට හැමදාම එක තැනක් නම් වාඩි වෙන්න ලැබෙන්නේ ඒක දෙතන වාඩි වෙන්න ගැටලුවක් නැහැ. නමුත් ඒක තමයි මගේ තැන. ඔන්න ඔය අදහස එන්න දෙන්න එපා. අපිට මේ මහත්තයා හැමදාම මෙතන වාඩි වෙන්න කියලා. ඒක ප්‍රශ්නයක් නෙමෙයි. නමුත් මේ මහත්තයා හිතනවා නම් මේක තමයි මගේ තැන කියලා. අන්න එතන ප්‍රශ්නයක් තියෙනවා. මොකද මගේ කියන හැඟීමට දැන් පෝර දාලානේ. එතන මෙතන ඉඳන් බණ ටික අහනවා. හැබැයි කොතන ඉඳගෙනද? මගේ තැන ඉඳගෙන. ඒ කියන්නේ මේ බණ ටික ඒ වෙලාවේ සංඝ කරන්නේ නැහැ නේද? අපි කතා කරන්නේ නේද මොකද්ද බුද්ධ ධම්ම සංඝ කියලා කිව්වේ මුලින්ම? බුද්ධ කියලා කියන්නේ නිවනට, ධර්ම කියලා කියන්නේ දර යුතු දේ පිළින නිවනට යන්න, සංඝ කියලා කියන්නේ ඔබ මේ වෙලාවේ කරන වැඩ පිළිවෙල හිතේදී. ඔය ධර්ම පාවිච්චි කරලා. එතකොට බණ ටික කියන වෙලාවේ ඔබ ඔය ඔබේ පුටුව කියලා හිතාගෙන ඔබේ තන කියලා හිතාගෙන වාඩිලා ඉන්නවනම් පින්වතුනි දැන් ඔබ සංඝ නෙමෙයි ඔය කරන්නේ. සංඝ නොකර නිවන් දකින්න බෑ. බුද්ධටයි ධම්මටයි විතරක් විදින නිවන් දකින්න බෑ. සංඝ වෙන්න ඕනේ ඔබ ගාව. ඔබ බුද්ධ මන්දිරයට ගියත් වෙන්නේ බුදුගුණ සජ්ජායනා කරන්න ඔබ ඔබේ තන කියලා තනක් හිතෙන් වෙන් කරගන්න එපා. සමහර 3-4 දෙනෙක් ඉන්නවා ඊට පස්සේ ඔබට ඇවිල්ලා වාඩි වෙන්න වෙන එක තැනක. ඒකමක් නැහැ. නමුත් එතන තමයි මං හැමදාම වාඩි වෙන්නේ. අන්න එහෙම එකක් හිතට එන්න දෙන්න එපා. ආර්යමජ්ජ සජ්ජායනාව කරන චෛත්‍යය වැඩියට පස්සේ මේ තමයි මගේ තැන. අන්න එහෙම එකක් හිතට එන්න දෙන්න එපා. මගෙන් එන්න දෙන්න එපා කියලා මම අදහස් කරන්නේ ආවහම නිකන් ඉන්න එපා. එයි. ඒ අදහස එයි. හැබැයි ආවහම නිකන් ඉන්න එපා. ඒකට පහර දෙන්න දහම් පාවිච්චි කරලා. ඔබ වාහනේ ආරාමයට එනවා නම් පිටුනේ වාහනේ නවත්තන සමහරට ඔබ එන වෙලාවත් එක්ක එකම තැනක් සමහරට ලෑස්තිලා තියෙයි. අනෙක් තැන් ටික ඔක්කොම අරගෙන. ඉතින් එහෙනම් එතන පාක් කරන්න. නමුත් ඔබේ හිතට දාගන්න එපා මේක තමයි මගේ වාහනේ නවත්තන තැන කියලා. මොකද ඒ තැන කාගේ තැන වෙනවද ඊට පස්සේ? ඒක මගේ තැන වෙනවා. ආයෙත් ප්‍රශ්නේ වෙන මොකක්වත් නෙමෙයි. මම මතු වෙනවා. දැන් ආවෙ මක් කරගන්නද? මම මරා ගන්න. මතු කරගන්නේ මොකද්ද? මට උදාහරණ කෝටියක් නැද්ද පිටින් ඔබට දෙන්න දැන්? පිටින් ඔන්නෝකයි භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ වටපිට බලනකොට, ඉස්සරහට පස්සට යනකොට, චීවරය ගන්නකොට, නවනකොට, දන් වළඳනකොට ඔය හැම වෙලාවකම මානසිකාරයෙන් ජීවත් වෙන්න කියලා. යමෙක් දහම දැක්කනම් පින්වතුනි
මේ මං කියලා කියන හැඟීමක් කියන කාරණාව දැක්කනම් ඒ සෝතාපන්නයි. එතනින් එහාට පින්වතුනි අරිහත් ඵලය දක්වා කරන්න තියෙන එකම එක දෙයයි. වෙන කර යුතු දෙයක් නැහැ පින්වතුනි. එකම එක දෙයයි කරන්න තියෙන්නේ. දැන් ඒ ගත්ත අවබෝධය ඒ මොහොතේ එන හැඟීමට මේ මම කියලා දැනෙන හැඟීමට පහර දෙන්නයි තියෙන්නේ. ඒක නොකර කවදාකවත් පින්වතුනි සෝතාපන්න උතුමෙක්වත් අරිහත් වෙන්නේ නැහැ. පින්වතුනි ඒක මට ඕන අප වෙලා කියන්න පුළුවන් කැට තියලා කියන්න පුළුවන් සෝතාපන්න උතුමෙක් අරිහත් වෙන එක නවත්තන්න පුළුවන් අපිට මක්කුණොත්ද උන්වහන්සේ මානසිකාරය කරන්නේ නැත්තම්. නැවත ඒක එහෙම වෙන්නේ නැහැ. මොකද සෝතාපන්න උතුමෙක් කියලා කියන්නේ දුක කියන එක මොකක්ද කියලා හරියට දැක්ක උතුමෙක්. දුක කියන එක දැකපු නිසා කාටවත් ඕනේ නැහැ දුක් විඳින්න. දුකෙන් නිදහස් වෙන්න හැමෝටම ඕනේ. ආන් ඒ නිසා උන්වහන්සේ මානසිකාරය නොකර ඉන්නේ නැහැ. හැබැයි මානසිකාරය නොකර හිටියොත් අරිහත් වෙන්නේත් නැහැ. මම ඔබට ආරාධනා කරන්න පින්වතුනි මේ අහගන්න දහම ප්‍රැක්ටිකලි යොදන්න කියන එකට. නැත්තම් මේක කරන්න බෑ. ඔබට වැලි මලුවක් නැහැනේ පින්වතුනි ගිහිල්ලා පැය දෙක තුනක් මග වඩා. ඔබට එහෙම එකක් නැහැ නේ ගෙදර ගියාට පස්සේ. එක යුද්ධයක් නේ පින්වතුනි උදේ නැගිට වෙලාව ඉඳන් රැයට නිදාගන්න යන වෙලාව දක්වා. රැය නිින්දෙනුත් පින්වතුනි ඔබ හිතෙන් බජට් එක හදනවා, ඔෆිස් එකේ නිවාඩු ගන්නවා, නේද? ඊළඟ ප්‍රොමෝෂන් එක ඉල්ලනවා. නිින්දෙනුත් පින්වතුනි ඒවනේ කරන්නේ. ඇත්තටම ඔබ සුවනින්දක් ලබන්නේ නැහනේ. කොහොමද සුවනින්දක් ලබන්නේ? සුවනින්දක් ලබන්න නම් පින්වතුනි ඔබ දහම තුල සිහියෙන් සැතපෙන්න එපා. ඒ නිසා නිින්දෙන්වත් ඔබට සුවයක් ලබා ගන්න විදිහක් නැහැ. අවදි වෙලා ඉන්න වෙලාවේ තියෙන එකම එක යුද්ධයක් මේ ජීවිතය කියලා කියන්නේ. ඔන්න ඔය යුද්ධය තුල ඉඳගෙන ඔබ කොහොමද නිවන් දකින්නේ කියලා මම ඔබට මේ පෙන්වලා දෙන්නේ. ඒක කරන්න නම් ඔබ හැම මොහොතකම ඔබට කරන්න පුළුවන් හැම මොහොතකම පින්වතුනි මේ ධර්ම ඇප්ලයි කරන්න ඕනේ. හොඳින් තේරුම් ගන්න පින්වතුනි හැම සෙන්සුරාදාම මෙහෙ වෙලා බණ ඇහුවයි කියලා ඔබේ නිවන කෙරෙන්නේ නැහැ. ඒක වෙන්නේ නැහැ. ඔබ නවරදවා හැම සෙන්සුරාදාම ඇවිල්ලා බණ ඇහුවයි කියලා පින්වතුනි ඔබේ නිවන කෙරෙන්නේ නැහැ. මොකද සෙන්සුරාදා ඔබට බුද්ධ පෙන්නනවා ධම්ම දෙනවා. සංඝ කරන්න බෑ අපිට. ඔබේ දරුවෝ ඔබ ගාවට දුවගෙන ඇවිල්ලා පින්න ඔබ බදා ගන්නකොට ඔබ හිතින් එක යුද්ධයක් කරන්න ඕනේ. දරුවට බදා ගන්න දෙන්න. දරුවගේ ඔළුව තත ගන්න. මගේ පුතේ කියලා වචනෙනොත් කියන්න. හැබැයි හිතින් වෙන දෙයක් කරන්න ඕනේ. මං අහන්නේ කොයි අම්මටද ඒක කරන්න පුළුවන් කියලා. අන්න එහෙම කරන්න පුළුවන් අම්මලා දිනනවා. නැත්නම් ඔබ මැරලා ආයෙත් අම්මෙක් වෙනවා. අනේකයි මං කියන්නේ. මහත්තයා නිකන් ඉන්නම ඔබේ අතින් අල්ල ගන්න නැති ආදරේට. අත ගසලා ගන්න එක නෙමෙයි පින් හපංකම. මම නිවන් දකින්නේ එනවා මට අත අල්ලන්න. දන්නේ නැද්ද මං සෙන්සුරාදට ආරාමයට යනවා. එන්න දෙන්නෙත් නැති පින් එහෙම කරොත් එහෙම කරන්න එපා. මහත්තයා ඔබේ අතින් අල්ලන වෙලාවට පින් අත අල්ලන්න දෙන්න. තමාට අත මෙහෙම ඇල්ලුවා නම් පින්නේ හිතන්න ඔබේ අත මෙහෙම ඇල්ලුවයි කියලා. හරි? ඔබ අල්ලන්න දෙන්න. ඊට පස්සේ ඔබ ඕන ආයේ මෙහෙමත් කරගන්න. එතුමාට දැනෙන්න. මොකද එතුමා යමක් හොයනෝනේ මේ වෙලාවේ. ඔබේ ස්පර්ශය හොයනෝනේ. මොකද එයාට හිතෙනවනේ එහෙම කරයි කියලා කියන ආදරේ කියලා. පව් ඒ හිතෙනවා. මොකද කරන්නේ? මෙහෙන්නේ නැහැ. එතකොට එයා හොයන එක දෙන්න. දීලා ඔබ වෙන යුද්ධයක් කරන්න හිත ඇතුලේ. ඔබ මේ අහගත්ත දහම ඒ වෙලාව ඇප්ලයි කරන්න. නැත්තම් ඔබට නිවන කරන්න හම්බෙන්නේ නැහැ. ඔබ බලාපොරොත්තු වෙන්න එපා ඔබේ මහත්තයා ඔබට ඉන්න දෙයි කියලා මේ ඔබ දැන් ඉතින් නිවන් දකින්න නෑ ඒ නිසා මං අල්ලන්නෙත් නෑ මුකුත් බලන්නෙත් නෑ මං ආදර බස් කියන්නෙත් නෑ මුකුත් නෑ ඔයා නිවන් දකින්න. එහෙම වෙන්නේ නැහැ පිටුතුනේ. ඒක බලාපොරොත්තු වෙන්න නැතේ. ඔබ ලෝකෙන් එක්ස්පෙක්ට් කරන්නේ නැහැ ඔබට නිවන් දකින්න උදව් කරයි කියලා. ඒක ඔබ බලාපොරොත්තු වෙන්න පුළුවන් කල්යාණ මිත්‍රයන්ගෙන් විතරයි. මම මේ ඔබට තියෙන ප්‍රැක්ටිකල් ප්‍රශ්න එක කතා කරන්නේ. මේ ওই ප්‍රශ්න මට නැහැ. මොකද කවුරුත් ඇල්ල මගේ අතින් අල්ලන්නේ නැහැ. නැත්නම් ඔබට ওই ප්‍රශ්න තියෙනවා. කවුරුත් ඇල්ල මම බදා ගන්න නැහැ. නැත්නම් ඔබ බදා ගන්නවනේ. ඔබේ කරේ නගිනවනේ.
ඔන්න වෙලාවට ඔබ පරදිනවා. සිහියෙන් හිටියේ නැත්තම්. ඔබට වෙලා තියෙන්නේ පින්වතුනේ ඔබ එතන ඉන්නත් ඕනේ. හැබැයි එතන නොඉඳ. ෆිසිකලි ඔබ එතන ඔබට සිද්ධ වෙනවා එතන ඉන්න. ඔබට එතනින් ගැලවෙන්න බෑ ෆිසිකලි. භෞතිකව ඔබ එතන ඉන්න ඕනේ. ඔබ ගෙදර ගියාම පින්වතුනේ අම්මා ඉන්නවනම් අම්මාව බදාගෙන අම්මට සෙනෙහස දක්වන්න ඕනේ. තාත්තා ඉන්නවනම් තාත්තට සෙනෙහස දක්වන්න ඕනේ. බිරිඳ ඉන්නවනම් බිරිඳට සෙනෙහස දක්වන්න ඕනේ. දරුවෝ ඉන්නවනම් දරුවට සෙනෙහස දක්වන්න ඕනේ. ඔබේ පුතා ඇවිල්ලා කියද්දි අම්මේ මට බත් කවන්නකෝ කියලා. ඔබට සිද්ධ වෙනවා පින්වතුනේ බත් ටික අනාගෙන දරුවට කවන්න. හැබැයි ඔබ සිහියෙන් ඉන්න ඕනේ. නැත්නම් ඔබ පරදිනවා. ඔබත් ඒකට ඇඳිලා ගියොත් එහෙම සිහියෙන් හිතෙන් ඒකට ඇදිලා බැඳිලා ගියොත් එහෙම පින්වතුනේ ඔබට තේරෙනවා ආපෞසරයක් අම්මෙක් වෙන්නේ. ඔය වුණා වගේ. ඉතින් පිටින් ඔබ බත් ටික අනන දරුවට කවන අතරේ ඔබ කල්පනා කරන්න එදා මොකද්ද ස්වාමීන් වහන්සේ අපිට දේශනා කරේ? මේ ශක්තිය. ඒ ශක්තිය. එහෙනම් මේ ශක්තිය තව ශක්තිය කරගෙන එක විතර නෙමෙයි සිද්ධ වෙන්නේ. මෙතන කොහෙද පුතෙක් ඉන්නේ? ඒතර එකම වත් පිඟානේ පුතත් කනවනම් මාත් කනවනම්. එහෙනම් ඒ පුතා මේ මං වෙන්නේ කොහමද? එකම බත් ටිකනේ දැන් මේ. එහෙනම් ඒ ශක්තිය මේ ශක්තිය. එහෙනම් ඇයි මට හිතෙන්නේ මේ පුතා කියලා? ඇයි මට හිතෙන්නේ මේ මං කියලා? ඇයි මොකද මේ වෙනසක් දැනෙන්නේ? ඔන්න ඕක නේද ජාතිය කියලා කියන්නේ. පින්වතුනි පුතා බත් ටික කාලා ඉවර වෙයි. ඔබ නිවන් දැකලා. මං කියන්නේ ඔන්න ඔහොම කරන්නේ නැත්නම් පින්වතුනි ඔබට නිවන් දකින්න හම්බෙන්නේ නැහැ. ඔය තියෙන සංඝ. සංඝ ප්‍රතිපදාව ඔය තියෙන්නේ. ඔන්න ඕක කරන්න ඕනේ. ඒකට මගෙන් විකල්ප ඉල්ලන්න එපා. මොකද විකල්පයක් නැහැ ඒකට. ඒක කළ යුතුයි. ඒක කළ යුතුයි. ඔබට පාටියකට එන්න කියයි පින්වතුනි. සමහර පාටි යාළුවෝ ටික මේසේ වටේ වාඩිලා චියර්ස් කියයි. ඔබ මොකද කියන්න ඕනේ? අපි චියර්ස් කියන්නේ අපි සුවපත් වේවා. එහෙම. පින්වතුනි යාළුවෝ වාඩිලා චියර්ස් කියද්දි ඔබත් මොකද කියන්න ඕනේ? ඔබත් ගැලපෙන එකක් කියන්න. මට කියන්න බෑ ඔබට චියර්ස් කියන්න කියලා. ඔබ ගැලපෙන එක කියන්න. නමුත් ඒක කියන අතරේ පින්වතුනි ඔබ හිතින් හිතලා බලන්න මොකද්ද මේ කරන්න කියලා. මේ බලන්න මේගොල්ලෝ හිතන් ඉන්න මෙතන පාටියක් කියලා. මේ වන්නේ මිනිස්සු හිතන් ඉන්න හැටි මෙතන පාටියක් කියලා. දැන් වැත්තන පාටියක් නැහැනේ. මේ තනකර හිතක තියෙන හැඟීමක් විතරයි නේද මේ පාටියක් කියලා කියාගත්ත අදහස. එහෙම කියලා පින්නේ මේ මිනිස්සු පාත් කරන්න යන්නත් එපා. මොකද හිතින් පහත් කරන එක ඔබට පව් සිද්ධ වෙනවා. එහෙම කරන්න එපා. ඔබ දකින්න උපේක්ෂාවෙන් දකින්න මොකක්ද මේ සිද්ධ වෙන්නේ කියලා. උන්නම් එන පු탁 ජන බලහම්ලා මුම් මේ අරක්කු බොනෝ කසිපු බොනෝ මං නම් ඒ වගේ නේ මං බොහොම සීලවන්ත ගුණවන්ත මිනිස්සෙක්. එහෙම හිතෙන්න දෙන්න එපා. මං නම් දැන් මග වඩනවා. උන්නම් මග වඩන්නේ නැහැ. කද සතර පය යන්න ඉන්නේ මුම් මැරිච්ච ගම. එහෙම හිතන්න එපා. ඒක මහ බොහොම කැත අදහසක් ඒ තියෙන්නේ. එහෙම නෙමෙයි ඔබට හිතෙන්න ඕනේ. අම්මෙක් දරුවෙක් දිහා බලන විදිහට ඔබ දකින්න ඕනේ. ඔබ දකින්න මේ තියෙන මගේ අතීතය. හරි? මගේ අතීතය ඔය තියෙන්නේ. මේ හිත්වලට තාම හිතෙන්නේ ඒගොල්ලෝ පාටි හගෙන්නේ කියලා. මේ හිත්වලට මෙන්න මේ සැකස්ම විශේෂ වෙලා. නමුත් දැන් මට තේරෙනවා මොකක්ද මේ වෙලා තියෙන්නේ කියලා. ඔබ ඔන්න ඔය අවබෝධයෙන් කටයුතු කරන්න. ඒතර පින්දිනේ පාටියට ගිහිල්ලා මිනිස්සු නටයි, සමහර ඔබ නටන්නත් එන්න කියයි. ඉතින් වරක් දෙවරක් ඔබ ඕන නටන්න අකමැති නම් පැත්තක නෑ මම ටිකක් අඟට අමාරුයි. මේ වෙන දවසක බලමු කියලා මොකක් කර කියන්නේ. නැත්නම් ඉතින් දිගින් දිගටම ඔබට කරදර කරනවා නම් එහෙනම් ඉතින් ඔබට සිද්ධ වෙයි මොකද්ද? ඔබ කියන්නේ මට කියන්න බෑ ඒක. ඔබට සිද්ධ වෙයි ඒක කරන්න. ඉතින් එහෙනම් ඉතින් ගිහිල්ලා කරන්න. ඔබ නටන අතරේ මොකද කරන්න ඕන? මානසිකාරයෙන් එන්න. මොකද්ද මේ නටනවා කියන්නේ කියලා. ඔබ බලන්න ඔබ වෙලාවකට සද්දයක් කරන මෙහෙම අත උස්සනවා. බලන්න මොකද්ද ඒ කරේ? සංකාරයක් ගොඩ නැගුණා. අතක් ඉස්සුණා. ඊට පස්සේ මේ අත පල්ලෙහාට යනවා ඊළඟ අත උස්සනවා. මොකක්ද ඒ උනේ? සංකාරයක් වුණා. ඊට පස්සේ ආයෙ මෙහෙම කරනවා ආයෙ මෙහෙම කරනවා. ආයෙ මෙහෙම කරනවා ආයෙ මෙහෙම කරනවා. ඉතින් මිනිස්සු කියන ෂා නියම ඩාන්ස් එක කියලා කට්ටිය කප්පුඩි ගහනවා. ඔබ මානසිකාරයෙන් ඉන්න ඕනේ මොන ඩාන්ස් එකක් මෙතන නෑ. මේ තියෙන තනකර එක සංකාරයක් තව සංකාරයක් තව සංකාරයක් තව සංකාරයක්. එච්චරයි මෙතන මේ වෙන්නේ. අර මිනිස්සු හිතන් ඉන්නවා මේක ඩාන්ස් එකක් කියලා. මොකද ඒගොල්ලෝ මේක වෙන් කරගෙන තියෙනවා ඩාන්ස් එකක් කියලා. ඔබ ඕක දකින්න ඕනේ. ඔය තියෙන සංඝ කොහෙද වැඩි ඉන්නේ?
ඔබ දහම කරන තැන. ඔන්න ඔතනයි සංඝ වැඩි ඉන්නේ. එනිසා මේ ආරාමේ කවුද ඉන්නේ කියලා එහෙම හොයන්න බෑ පින්වතුනි. මේ ආරාමේ මග වර්ණ පිරිස ඉන්නවනම් සංඝ ඉන්නවා. නැත්නම් නැහැ. තට්ටේ දාගෙන සිවුරු පොරව ගත්ත සංඝ නැහැ පින්වතුනි. ඒ සම්මුති සංඝ. මග වඩනවා නම් එතන සංඝ ඉන්නවා. මග වඩන්නේ නැත්නම් එතන සංඝ නැහැ. මේ සමහර ඔබ එන්නේ කියලා ට්‍රිප් එකක් යන්න. ඊට පස්සේ ඔබට කියලා සින්දුවක් කියන්න කියලා. දැන් යන ගීතෙන් ගීතය. දැන් ඔබ බලන් ඉන්නවා ඔබට දැන් එනවනේ එක්කෙනාන් පස්සේ. ඊට පස්සේ ඉතින් කී සැරයක් ගිහිල්ලා ආයෙ මුලින් වාඩි වෙන්නද? නේද? ඔබ ඉන්නවා හතරවෙනියා පළවෙනි සින්දුව කිව්වා දෙවෙනි සින්දුව කිව්වා තුන්වෙනි සින්දුවෙන් පස්සේ ඔබට නේ ඔබ ගිහලා වාඩිනවා ඉස්සරහින්. ඔබට එන්නේ නැති වෙන්න. ඊට පස්සේ ඔන්න හතර ගියා. දැන් ඔන්න ආයෙ එන ආයෙ ඔබ ගාවට එනවා ඉතින්. කරන්න දෙන්නේ අපිට බේරෙන්න බෑ එහෙම. ඉතින් ඔබට එනවනේ සින්දුවක් එනවා කියන්නේ. ඉතින් ඔබ ඒ වෙලාවට ඒ අකුරෙන් සින්දුවක් කියන්නේ ඉතින්. හැම වෙලාවෙම ඔබ රාගයෙන් මන කැළඹේදෝ කියන්න ඕනේ නැහැ. ඔබ උපාසකයි කියලා දැන්. ඔය එන අකුරෙන් කියලා දාන්න. නමුත් ඔබ කල්පනා කරලා බලන්න මොකද්ද මේක සින්දුවක්ද මම කියන්නේ කියලා. මිනිස්සු හිතන් ඉන්නවා මේ සින්දුවක් කියලා. නමුත් මේ තනිකර තියෙන්නේ සද්ද මාත්‍ර. මේ සද්ද මාත්‍ර. මෙතනින් සද්දයක් එන්නේත් නැහැ. කම්පන මාත්‍රමේ තියෙන්නේ. ඉතින් ඔන්න ඕකට මේ දහම කියලා දෙන්නේ ඔබට අපි. උගුරු රේහ වෙනකන්. මෙච්චර මහන්සි වෙන එක එක දේවල් ගෙනල්ලා ඔබට මේ දේවල් පෙන්නලා මේ හැම එකක්ම ගෙනල්ලා ඔබට මේ පෙන්වුම් කරලා මේ දෙන්නේ පිටින් ඔබ ගත කරන ජීවිතය තුළ ඉඳගෙන මොකක් හරි ක්‍රමයක් හොයාගෙන නිවන කරගන්න කියලා. ඒ අතර අපි ආරාධනා කරනවා උතෙන් ඉඳන් කරන්න බෑ එන්න ඇතුළට කියලා. නමුත් ඉතින් හැමෝම එන්නේ නෑ එන්න බෑ. ඒ නිසා ඉන්න අයටත් මෙන්න මෙහෙම නොකරන්නේ මෙන්න මෙහෙම කරොත් යම් දුරක් ඔබට යන්න පුළුවන් මේ පේනතුනේ. මං කියන්නේ පිටින් ඔබ දක්ෂ වෙන්න. ඔබේ ස්වාමි පුරුෂයත් එක්ක ඉදි මග වඩන්න. ඔබේ බිරිඳත් එක්ක ඉදි මග වඩන්න. ඔබේ දරුවොත් එක්ක ඉදි මග වඩන්න. ඔබේ යහළුවොත් එක්ක ඉදි මග වඩන්න. ට්‍රිප් එකක් ගියාම මග වඩන්න. shopping ගියාම මග වඩන්න. බීච් එකේ වැය විදින ගිහලා මග වඩන්න. ජිම් එකට ගිහලා බින්ද බර උස්සන ගම මග වඩන්න. අනේක මං කියන්නේ. ඔය හැමදැනකම මග වඩන්න. මොකද ඔබ මග වඩනවද නැද්ද කියලා බින්ද කාටවත් පේන්නේ නැහැ. කාටවත් ඒකට වර්ණ දාන්න බෑනේ. වර්ණ මග වඩන්න එහෙම පාරිද? කාටවත් එහෙම කියන්න බෑනේ. ඔබ මග වඩන්න. ලෝකෙට ඕන දේවල් ඔබ පෙන්නන් ඉන්නේ එළියේ. මොකද මිනිස්සු දකින්නේ නැච්චර ඔබේ behaviors මිනිස්සු දකින්නේ. ඔබේ හිත ඇතුලේ මොකක්ද දෙන්නේ කියලා කාටවත් පේන්නේ නැහැ. ඒ නිසා සින්දුවක් කියන තියලා සින්දුව කියන්නේ. හැබැයි මම නැවතත් මේ කියන්නේ පිටුනේ ඒ කිසිම වෙලාවක බණිකා පහත් කරන්න එපා හිතෙන්. මුන්ට මේකවත් තේරෙන්නේ නැහැ නේ වන්දම් පු탁ජනයෝ. එහෙම හිතන්න එපා. එහෙම හිතන්න ඔබට අයිතියක් නැහැ. අනිකා පාත් කර කර මුන්ට නම් දහම තේරෙන්නේ නැහැ බින්දු මාත්‍රයක්වත්. මට තමයි ඔක්කොම තේරෙන්නේ. මම ඉතින් ආරාමයට යන්නේ මට ඉතින් දහම තේරෙන මුන්ට එන්න කිව්වට එන්නෙත් නැහැ. එහෙම හිතන්න එපා. කවුරුවත් එහෙම හිතන්න එපා පිටුනේ. ඔබට තේරෙන්න ඕන මෙන්න මේ කියන කාරණාව. එයත් මම්ම තමයි කියලා. ඔබට ඔන්නෝකයි පිටින් වැටහෙන්න ඕනේ හරියට ඔබට දහම වැටහිලා නැහැ. ඒකයි මම කිව්වේ ඔබ දවසක් එක්ස්ප්ලেইন කරා ඇයි රහතන් වහන්සේ රහත් වුණාට පස්සෙත් බණ කියන්නේ කියලා. මොකටද උන්වහන්සේ බණ කියන්නේ? උන්වහන්සේ වැඩේ කෙල්ල ඉවරයිනේ. පින් කරගන්නේ. උන්වහන්සේගේ අරිහත්ත්වය කියලා කියන්නේ පින්වතුන් උන්වහන්සේට තේරුණා මේ එක හිතක් විතරයි දුකෙන් නිදහස් වුනේ. මේ හැම හිතක්ම තාම දුක් විඳිනවා. ඒගොල්ලොත් මමත් මේගොල්ලොත් මම තමයි. මම නැතිනකොට දැනෙන අදහස පින්වතුනේ තියෙන්නේ. මම කියලා වෙන් කරගත කවුරුත් නැහැ. මේ ඔක්කොම හිත. ඒත් හිතක් මේ හිතක් එක හිතක් විතරක් දුකෙන් නිදහස් වුණා. මේ හිත තාම දුක් විඳිනවා. මෙච්චර කාලයක් උත්සාහ කරේ මාව දුකෙන් නිදහස් කරගන්න. අරිහත් වෙච්ච ගමන් තේරුණා මේ මාව නෙමෙයි දුකෙන් නිදහස් කරගත්තේ කියලා. හිතක් දුකෙන් නිදහස් වුණා කියලා. ඉතින් එහෙනම් හිතක් නම් දුකෙන් නිදහස් වුණේ. තව හිත කොච්චර දිනවත් දුක්ෙන් තාම දුක් විඳිනවද? ඒකම තමයි උන්වහන්සේගේ අරිහත් ඵලය. අන්නේ අවබෝධයටපත් වීම. ඔන්න ඔයකයි පිටින් රහතන් වහන්සේ ගම් නියම් ගමලට වැඩලා මිනිස්සුන්ගේ සසර දුකෙන් මුදවන්න දහම් දෙසන්නේ.
මොකද උන්වහන්සේට හිතෙන්නේ නැහැ උන්වහන්සේ තමයි අරිහත් උනේ කියලා. අන්න ඒක මම කියන්නේ කිසිම කෙනෙකුට පිටින් හිතින් පාච්චල් කරන්න එපා. හිතින් පහත් කරන්න එපා. උන්ට නම් මග වෙරලා නැහැ අපිට තමයි මග වෙරලා තියෙන්නේ. එහෙම හිතෙන්න දෙන්න එපා. හිතුනොත් පිටින් ඒකටත් දහම දාන්න. එතනටත් දහම දාන්න. මොකක්ද මේන මාන්නකාර හැඟීම කියලා. මං හොඳයි අනෙක් උන් නරකයි මොකක්ද ඒ හිතෙන අදහස කියලා. මං සීලවන්තයි මං ගුණවන්තයි මං තමයි දහම දන්නේ මට පුළුවන් දහම දෙසන්න මේ කාටවත් තාම බණ පදයක්වත් අහලා නැහැ. මේකුන් ඉතින් මැල්ල කොහොමද සතර පායට තමයි යන්නේ. කිමින් කොහොමද එහෙම ඔබ හිතලා සතුටු වෙන්නේ? උදම්මන. ඒ කියන්නේ ඔබ නිකන් මෙහෙම හිතන්න. ඔබේ දකුණු අත අපි බොහොම සැපවත් කොට්ටයක් උඩ නිදි කරවනවා. හරි සනීපයි හරි සැපවත් කොට්ටයක් උඩ නිදි කරවනවා. අනෙක් අත පින්නේ ගිනි ගොඩකට දාලා තියෙනවා. හාද? දැන් මේ අතට සැපයිද? මේ අතට හරි සතුටුයිද දැන්? ඇයි? මේ අත් දෙකම එක්කෙනෙක්ගේ අත් දෙක නේද? ඔන්න ඔහොම පින්න ඔබට හැම කෙනාම ගැනම හිතෙන්න ඕන. ඔබ පින් කර ඔබ දිව්‍ය ලෝකයේ ගිහිල්ලා ඔබ නිවන් දකින්න කියන එක විතරක් ඔබ තෘප්තිමත් වෙන්න එපා. මේ මුළු ලෝකෙම පින්න නිවන් දකින්න ඕන. මේ ලෝකෙම සතර පායෙන් නිදහස් වෙන්න ඕන. ඔන්න ඕක තමයි ඔබේ හැඟීම විය යුත්තේ. නමුත් ඕකෙන් වැඩි හරියක් ඔබට කරන්න පුළුවන් කොටස තියෙන ඔය තියෙන හිතට තමයි. ඒක අපි පිළිගන්නවා. ඒක හරි. ඔබ ඔය හිතට කරගන්න තරම් යහපත වෙනත් හිතකට කරන්න බෑ. අල්ලපු ගෙදර හිත වලට කරන්න බෑ. අල්ලපු ගමේ හිත වලට කරන්න බෑ. ඒක හරි. නමුත් ඒකෙන් කියන්නේ ඔබ බලාපොරොත්තු විය යුත්තේ ඔය හිතේ නිවන විතරයි කියලා. මොකද නිවන කියලා කියන්නේ එක හිතකට වෙන් වෙච්ච එකක් නෙමෙයි. ඔන්න උතුම් ආර්ය මව්ගුණේ පින්වතුනි ඔබේ හිතේ ඇති කරගන්න ඕනේ සියලු දෙනා. ඔකට ලෝය තියෙන ලෞකික මව්ගුණේ නෙමෙයි ඔය තියෙන ආර්ය මව්ගුණේ. ඔය ආර්ය මව්ගුණේ පින්වතුනි ලෝ හිතේ ඇති කරගන්න සියලු ලෝක සියලු සත්වෝ නිවන් දකිත්වා. ඒක කිව්වේ සබ්බේ සත්තා භවන්තු සුඛිතත්තා කියලා. එහෙනම් මම ඔබට ආරාධනා කරන්න පින්වතුනි ඔබ ඉන්න හැම තැනකම මග වඩන්න. ඔබ ඔෆිස් එකේ මීටින් එකක ඉන්න වෙලාවක ඒ මීටින් එකේ කතා කරන දේට අවධානය දෙන්න. ඒකෙන් අවධානය ගන්න එපා. ඒක සුසු නෑනේ. එතනින් අවධානය කැඩෙන්න දෙන්න එපා. හරි? කට්ටිය ඔක්කොම කතා කරලා ඉවරලා ඊට පස්සේ ඔබෙන් අහන මොකක්ද ඔබට තියෙන අදහස ඒ ගැන කියලා. ඔබ කියන සමයන් මොකද්ද මං ආර්ය මෛත්‍රී වඩ හිටියේ. එහෙම වෙන්න දෙන්න එපා. ඒක නෙමෙයි වෙන්න ඕන. ආර්ය මෛත්‍රිය අමුතුවෙන් වඩන්න යන්න ඕනේ ඒ වෙලාවට. පින්වතුනි මමද සියලු ලෝක සියලු සත්වයෝ සංසාර දුකෙන් මිදෙත්වා සංසාර දාහෙන් මිදෙත්වා කීක හිතෙන් කියන්න එපා ඒ වෙලාවට. මොකද ඒක ගැලපෙන්නේ නැහනේ. මොකද මේ දැන් එතන සාකච්ඡාවක් නැන්නේ. ඔබට පුළුවන් වෙන්න එපා කතා කරන කාරණාවත් එක්ක හිත තියාගෙන ඉන්න මොකක්ද මේ කතා කරන්න කියලා. නේද? මොකද පස්සේ නැත්නම් ඔබ ගාවට ආවට පස්සේ ඔබ කිසිම අදහසක් නැහැ මොකක් ගැනද කතා වුනේ කියලා. එහෙනම් ඔබ වැඩක් නැහැ නේ මීටම ඉඳලා. ඒක නෙමෙයි වෙන්න ඕනේ. ඔබ පුහුණු වෙන්න ඕනේ පින්වතුනි මොන දේ කතා වුණත් හිත ඇතුලෙන් මග වැඩෙන්න. නමුත් ඒක සමහරට පළවෙනි පාරට මීටින් එකක් ඔබට කරන්න බැරි වෙයි. කමක් නැහැ බත් එක කන ගමන් කරන්නකෝ. ඒකෙන් කාටවත් බාධාවක් නැහැ නේ පින්වතුනි. ඔබ මග වන්නක බත් එක කන ගමන් කරන්න. බත් එක කන ගමන් පින්න බත් එක අතට අරගෙන ඔබ කල්පනා කරලා බලන්න. මේ අනන ගමන් කල්පනා කරලා බලන්න. මේ තියෙන්නේ මොනවද කියලා. මම මේ දකින පාටවල් මේ දකින සුවඳවල් එකක්වත් මේ කෑමකේ නැහැ නේද කියලා. කෑමකේ තියෙන පාටවල් පින්න කෑමකේ තියෙනවා නම් බත්තේ තියෙනවා නම් ওই කියන පාටවල් ටික ඔබ ඒව කනකොට ඔබේ පාට බවට පත් වෙන්න ඕනේ නේද? ඒතර එහෙනම් රතු පාට ඇපල් ගෙඩියක් කෑම ඔබ මොන පාට වෙන්න ඕනද? ඔබ රතු වෙන්න ඕනේ. එහෙම වෙන්නේ නැහැ. එහෙනම් මේ පාට කියනවා මේ කෑමේ නෑ. මේ සුවඳවල් මේ කෑමේ නෑ. මේ රසවල් මේ කෑමේ නෑ. හැබැයි මේකේ තියෙනවා ශක්තිය. ඒ නිසා තමයි ඔබ ශක්තිය වැළඳුවාට පස්සේ ඔබත් මොකක් බවට පත් වෙන්නේද? ශක්තිය බවට පත් වෙන්නේ. ඔන්න ඔය කියන සිහියෙන් දාන ටික වළඳන්න. නැත්නම් කැම ටික කන්න. ඔබ ඔක පුහුණු වෙන්න. ඔතනේ මොකද එකක් හරි කමන්නේ නැහැ බින්නේ තෝරගෙන කරන්න. ඒක නොවරදවාම කරන්න.
දැන් ගුරු හාමුදුරුවෝ කියන්නේ ගිහිවත සිට නිවන් දකින්නේ කෙසේද? මං කියන්නේ ගිහිවත සිට නිවන් දකින්නේ කෙසේද කියලා තමයි මේ කියන්නේ. මේ ටික අහගෙන ගියා මේ ටික කරන්න. මොකක් හරි එක අයිටම් එකක් හරි තෝරගෙන පින්වතුනි ආන්න එතනින් පටන් ගන්න.